අයිබෝවන් 20යි 28 විභාග ලියන්න අපේක්ෂා කරන ඔයාලා හැමෝම පිළිගන්නවා. ඉතින් දැන් මේ වෙනකොට ඔයාලා sannivedana විෂය කියන්නේ මොකක්ද කියන එක තෝරගෙන ඇති. මං හිතන්නේ ඔයාලා දැනුවතුත් ඇති sannivedana විෂය කියන්නේ මොකක්ද කියලා නේද? අපි අද පන්තියෙන් ආරම්භ කරන්න බලාපොරොත්තු වෙනවා මේ මුල ඉඳලා sannivedana කියන්නේ මොකක්ද කියන තැන ඉඳලා උගන්වන්න ඕගොල්ලන්ට. ඉතින් මේ sannivedana විෂය ඔයා දැනුවත්ව නොදැනුවත්ව තෝරගත්තා නම් ඇත්තටම හොඳ දෙයක් තමයි මේ විෂය තෝරා ගැනීම. එහෙම කියන්න මට හේතු කිහිපයක් තියෙනවා. එකක් තමයි මේ ඔය sannivedana විෂය ගැන කතා කරනකොට මේ අපි අනික් විෂයනුත් එක්ක බලද්දී sannivedana විෂයට තියෙන ඉතාමත් අඩු විෂය නිර්දේශයක්. අවුරුදු දෙකටම ඉගෙන ගන්න තියෙන පාඩම් 12යි. මම හිතන්නේ මේ වෙනකොට ඔයා දැනුවත් ඇති ඕක. මොකද සාමාන්‍යයෙන් මේ වෙනකොට හැම ළමයෙක්ම විවිධ සම්මන්ත්‍රණ වලට යනවා. ඒත් එක්කම දැන් ඔයාලා හැමෝටම යම් දැනුමක් ඇති sannivedana විෂය කියන්නේ මොන වගේ කන්ටෙන්ට් එකක්ද මොනවද තියෙන්නේ කියන අදහස. ඉතින් මම ඒ හින්දා ගොඩාක් ඒ ගැන කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් අපේ වැඩපිළිවෙල ගැන මම චුට්ටක් මතක් කරන්නම් ඔයාලට. අපි මේ ඔන්ලයින් ක්‍රමයට දුර ඉන්න ඔයාට මේ sannivedanaya කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ පාඩම කරන්න බලාපොරොත්තු වෙන්නේ. අද අපේ රටේ ගත්තාම ළමයින්ගේ ප්‍රතිශතයක් ගත්තාම අසමත් වෙන ප්‍රතිශතයෙන් sannivedana විෂය ඉතාමත් ඉහළයි. හරි පහුගිය පේපර්ස් ඔයාලා බැලුවොත් එහෙම විභාග දෙපාර්තමේන්තුවෙන් ඉදිරිපත් කරපු චක්‍ර ලේඛන වල එහෙම සමහරවිට 128ක් 29ක් විතර ප්‍රමාණයක් ප්‍රතිශතයක් sannivedana විෂය අසමත් වෙලා තියෙනවා. හරිද? ඒකට හේතුව මේ විෂය පිළිබඳව හරියාකාරව ඉගැන්වීමක් කරන්නේ නැති නිසා. ඒ කියන්නේ නිසියාකාරව මේව ඉගැන්වීමක් වෙන්න ඕනේ. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා ඔයාලට මේ sannivedana විෂය මුල ඉඳලා නිසියාකාරව නිසි පිළිවෙලකට නිසි ප්‍රමිතියකට වගකීමක් සහිතව උගන්වන්න. ඒ විතරක් නෙමෙයි. හැම මාසයකටම සැරයක්ම ඔයාලට එක්සෑම් එකක් සූදානම් කරනවා අපි මේ ඔන්ලයින් ක්‍රමය යටතේ. ඊට අමතරව Google ෆෝම් හරහා ඔයගොල්ලන්ට විවිධ ප්‍රශ්න යොමු කරනවා. අපි හැම දවසකම මේ විෂයත් එක්ක ඔයාලව ඉස්සරහට ගෙනියන්න ක්‍රමවේදයක් හදන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ හැම දෙයක්ම ඔයාලා වෙනුවෙන් තියෙන්නේ 20යි 28 විභාගෙ ලියන ඔයාව විභාගෙන් ඉහළ ප්‍රතිඵලයකට ගෙනියන්න තමයි අපි මේ හැම දෙයක්ම කරන්නේ. හරි? ඉතින් අපිත් එක්ක එකතු වෙලා දිගින් දිගටම ඉන්න අපි මේක ලස්සනට ඔයාගේ අනාගත හීනය වෙනුවෙන් sannivedana විෂය ගොඩනගනවා. හරි. දැන් මේ කතාව මෙහෙමම තියෙද්දී අපි පොඩ්ඩක් යමුද විෂය පැත්තට. දැන් ඕගොල්ලන්ට sannivedana විෂය ඉගෙන ගන්න තියෙන්නේ පළවෙනි පාඩම sannivedanaye ආරම්භය හා විකාශනය. මෙහෙමයි පුතේ. sannivedanaye ආරම්භය හා විකාශනය කිව්වහම ඔයාලා මහා ලොකුවට ලොකු දේවල් කරගෙන හරියට රොකට් සයන්ස් වගේ හිතන්න පුරුදු වෙන්න එපා. sannivedana විෂය හරි ප්‍රායෝගිකයිනේ. ඒ නිසා හරි සරලව හිතන්න. මේක කොහොමද මොන වගේද කියලා. මම ඔයාලට පුංචි තැනකින් පටන් ගන්නම්. අපි හැමෝම sannivedanaya කරනවනේ. ඔයත් කරනවා මමත් කරනවා. නේ? ඔයා මම අපි හැමෝම sannivedanaya කරනවා. හැබැයි sannivedanaya ගැන අපිට ඉගෙන ගන්න වෙන වෙනම නිර්ණායක ටිකක් තියෙනවා. මේවා හරි ප්‍රායෝගිකයි. මීඩියා විෂය ඇතුලේ තියෙන්නෙම ඔයා උදේ ඉඳලා රැ නිදා ගන්නකම් ඔයා කරන හැම දෙයක්ම මේ මීඩියා විෂය ඇතුලේ තියෙනවා. වෙනසකට තියෙන්නේ මේක ඇතුලේ අර ලස්සනට මේ නමක් හැදිලා තියෙනවා හැම එකකම. මම නිකන් උදාහරණයක් කියන්නම්කෝ. දැන් ඔයාට මම මේ ඔන්ලයින් මාව දකින්නකොට ඔයාට මොකක් හරි හිතෙන්නේ නැතිනේ. අපි ඕකත් උගන්වනවා sannivedana විෂය අන්තර්වර්තී පුද්ගල sannivedana කියලා. ඉතින් යන්නේ වගේ විෂයක් මේක. හරි? පාරේ යනකොට ඔයා විවිධ දේවල් කල්පනා කරනවා. ඒවා අන්තර්වර්තී. අන්න ඒ වගේ sannivedana ඇතුලේ මේව ගොඩාක් දේවල් තියෙනවා කතා කරන්න. අපි ඒව ඉස්සරහට ඉතුරු කරලා අපි දැන් අද කතා කරමු sannivedanaye ආරම්භය හා විකාශනය. sannivedanaye කියන්නේ මොකද්ද? ඒක බිහි වුණේ කොහොමද? මුල් කාලේ sannivedanaye කොයි විදිහටද තිබ්බේ? මේ කාරණා ගැන අපි එකින් එක ලස්සනට කතා කරගෙන යමු. හරි? හා. දැන් මොකක්ද මේ sannivedanaye කියලා කියන්නේ? ඔයාලට යම් අදහසක් ඇති මේ වෙනකොට. ඔයාලට එක එක අදහසුත් ඇති. මම ඉතින් සරලවම කියන්නම්කෝ. sannivedanaye ඇයි අපිට මොකටද ඕනි? sannivedanaye කියන එක මොකටද ඕනි අපිට? සරලව අපි ගත්තොත් විවිධ දේවල් වලට අපිට ඕනි. එකක් තමයි මේ sannivedanaye කියන එක අපිට අවශ්‍ය වෙනවා සමාජයේ පැවැත්මට. සමාජය කියන එක පවත්වගෙන යන්න sannivedanaye ඕනි. දැන් ඔයා මගෙන් ඊළඟට අහයි මොකටද ඉතින් සමාජයේ පැවැත්මට sannivedanaye කියලා. මම ඒකට ලස්සන කතාවක් කියන්නම්. මිනිස්සු එක්ක සම්බන්ධතාවයන් හදාගන්න sannivedanaye ඕනි.
දැන් ඔයාගේ යාළුවෙක් ඉන්නවා කියලා හිතන්න. ඔයාගේ යාළුවයි ඔයා හිතනවා මගේ යාළුවා තමයි මාර බැඳීමක් ඒක අපි එදා ඉඳලා යාළුවෝ. මාස 2ක් 3ක් කතා නොකර ඉන්න යාළුවත් එක්ක. ඊට පස්සේ යාළුවා මගදී හම්බුනාම හොඳට hina වෙන්නේ. යාළුවා හී කියලා hina වේද? නෑ අහක බලාගෙන යයි. මොකද හේතුව sannivedanaye බිඳ වැටුනහම සම්බන්ධතාව බිඳ වැටෙනවා. ඒ හින්දා අපි කියනවා සමාජයේ පැවැත්මට අත්‍යවශ්‍යම දෙයක් තමයි sannivedanaye. හරි? ඉතින් මොකටද sannivedanaye? මොකද්ද මේ sannivedanaye කියන්නේ? මම ඒ ගැන මෙන්න මෙහෙම කියන්නම්. මම පොඩ්ඩක් බෝඩ් එක යූස් කරනවා. බලන්න මොකද්ද මේ sannivedanaye කියන්නේ කියලා. හරි. අපිට තියෙනවා විවිධ හැඟීම්. හරි? ඔයාට විවිධ හැඟීම් තියෙනවා. දැනීම් තියෙනවා. ආශාවන් තියෙනවා. විවිධ තොරතුරු තියෙනවා. හැඟීම්, දැනීම්, ආශාවන්, තොරතුරු වගේ දේවල් තියෙනවා. මෙන්න මේවා තව කෙනෙක් එක්ක හුවමාරු කරගන්න එකට අපි කියනවා මොකක් කියලාද? sannivedanaye කියලා. මොකද sannivedanaye කියලා කියන්නේ? මං ඉතා සරලව මේ කියන්නේ. හරි? ඔයාට විවිධ හැඟීම් තියෙනවා. ඔයාට දැනීම් තියෙනවා. ඔයාට ආශාවන් තියෙනවා. ඔයා විවිධ තොරතුරු දන්නවා. මේවා තවත් කෙනෙක් එක්ක බෙදා ගන්න එකට අපි කියනවා sannivedanaye කියලා. මොකද sannivedanaye කියන්නේ? හැඟීම්. මොන වගේ හැඟීම්ද? දැන් අපිට හැඟීම් දැනෙනවනේ ළමයි. මොනවද ඔයාට දැනෙන හැඟීම්? දුක දැනෙනවා. දැනෙනවද නැද්ද? දැනෙනවා. ඉතින් අපි හැමෝටම දුක දැනෙනවනේ. සතුට දැනෙනවා. ආදරය ඒක කොහොමද දැනෙනවනේ? හැඟීම් දැනීම්. ඕව හැඟීම්. දැනීම් මොනවද අපිට තියෙන? වේදනාව නේ? ස්පර්ශය ඕව තමයි අපිට දැනීම්. ආශාවන්. ඔයාලට තියෙනවද ආශාවන්? ඔව් තියෙනවා. මොන වගේ ආශාවන්ද? අපිට පාර යනකොට ලස්සන වාහනයක් දැක්කම ඒකට ආස හිතෙනවා. නේ? ඊට පස්සේ අපි ගත්තාම ඔය කෑමක් කන්න ආසාවක් හිතෙනවා. ලස්සන ඇඳුමකට ආස හිතෙන්න වෙනවා. ඉතින් අපිට ඔය වගේ ආශාවන් තියෙනවා. තොරතුරු කොහොමද තියෙනවනේ. මෙන්න මේ වගේ දේවල් තවත් කෙනෙක් එක්ක හුවමාරු කරගන්න එකට. තවත් අයෙක් සමග හුවමාරු කිරීම. නැත්නම් තවත් පාර්ශවයක් එක්ක හුවමාරු කිරීම. අපි ඊටමත් සරලවම කියනවා මොකක් කියලාද? sannivedanaye කියලා. හැඟීම්, දැනීම්, ආශාවන් තවත් කෙනෙක් එක්ක බෙදා ගන්න එකට හුවමාරු කරගන්න ක්‍රියාවලියට අපි කියනවා sannivedanaye කියලා. දැන් ඕක මහා ලොකු දෙයක් නෑ. හරිම සරල, හරිම බේසික් මට්ටමේ ඉඳලා ඉගෙන ගන්න පුළුවන් කාරණාවක්. හැඟීම්, දැනීම්, ආශාවන් තවත් කෙනෙක් එක්ක බෙදා ගන්න එකට අපි කියනවා sannivedanaye කියලා. දැන් මං හිතනවා ඔයාට sannivedanaye ගැන යම් අදහසක් ඇති. දැන් මං ඊළඟට අහන්නේ sannivedanaye කියන එක බිහුනේ කවද්ද? මං හිතනවා ඔයාට අදහසක් ඇති කියලා. මේ ලෝකෙට sannivedanaye කියන එක බිහිවිච්ච දවස ගැන ඔයා දන්නවද? අපි කවුරුත් දන්නේ නැහැ. ඔයාවත් මංවත් කවුරුත් දන්නේ නැහැ sannivedanaye කියන එක මේ ලෝකෙට බිහිුනේ කවද්ද කියලා. මං අහුවොත් ඔයා sannivedanaye කරන්න පටන් ගත්තේ කවදින්ද කියලා? ඔයාට තියෙනවද ඒකට උත්තරයක්? ඔයා දන්නවද? ඔයා sannivedanaye කරන්න පටන් ගන්නේ මව් කුසේ ඉඳලා. තවත් සරලව කිව්වොත් අම්මගේ බඩේ ඉඳලා තමයි ඔයා sannivedanaye කරන්න පටන් ගන්නේ. ඔයා දන්නවද? ඔයාගේ අම්මගෙන් අහලා බලන්න කුසට කලලයක් ඇවිල්ලා මාස 3ක් 3මාරක් වගේ යනකොට ඔන්න ඔය කලලයට ජීව වෙන්න පටන් ගන්නවා. සාමාන්‍යයෙන් මිනිස්යාගේ ස්වභාවය හිමයි. ඒ කලලේ ළමයි මේ පොඩි හරියට නිකන් අර මස් කැදැල්ලක් වගේ අපි බ්‍රූනියා කියලා කියන්නේ. ඔන්න ඔය වගේ. අතපයවත් හරියට හැදිලා නැහැ. මෙන්න මේ කාලෙදී දැන් නම් ඔය හાર્ට් බීට් එකත් අහන්න දෙනවා. ડોක්ටර් ගාවට ගියාට පස්සේ ડોක්ටර් අම්මටයි තාත්තටයි අර බබාගේ හાર્ට් බීට් එක අහන්න දෙනවා. ලප්ටප් ගාලා සද්ද ඇහෙනවා. හරි? එතකොට මෙයා මෙන්න මේ කාලේ ඉඳලා sannivedanaye කරනවා. ඔයා හිතනවද? අපි හිතා ඉන්නේ අපි මේ ලෝකෙට බිහි වුණාට පස්සේනේ sannivedanaye කරන්න කියලා. නෑ. මේ කාලේ ඉඳලා sannivedanaye කරනවා. ඒකෙන් අදහස් වෙන්නේ මේ කොහෙද ඉන්නේ? බඩක් අස්සේද ඉන්නේ? එහෙම sannivedanaye කරන්නේ නෑ. එච්චර දේවල් කරන්න පුළුවන් කටක්වත් නෑනේ. හරිද? sannivedanaye කරන්නේ මොන වගේ දේවල්ද? මේ කාලේ
මෙයා හරි ලස්සනට විවිධ දේවල් හැඟීම් මෙයාට දැනෙනවා. හැඟීම් කියන්නේ සමහර දේවල් දැනෙනවා. දැනීම් තමයි ගොඩක් තියෙන්නේ. හරි? ඒ වගේ මට්ටමකටපත් වෙනවා. මුල්ම කාලේ මම මේ කියන්නේ. කලලයට ටිකෙන් ටික වර්ධනය වෙනකොට කලලයට මාස 6ක් 7ක් වගේ වෙනකොට ඔයා දන්නවද? බාහිර ශබ්දත් ඇහෙනවා. හරි? හරිනම් මේව ලංකාවේ කියා දෙන්න ඕනි. ඔය සමහර අවස්ථාවලදී කලලයෙන් ඔය එන කලලයට බාහිර ශබ්ද ඇහෙනවා. සමහර මහත්තුරු ඉන්නව නේද වාහනවල යනකොට හෝන් එක උඩ නැගගෙන යනවා. ඒක කොච්චර හොඳ දෙයක් නෙමෙයි. ඇයි එහෙම කියන්නේ? දරුවෙක් ලැබෙන අම්ම කෙනෙක් ඒ හරියෙන් ගියොත් ඒ අධික ශබ්දය කලලයට බලපෑමක් එල්ල කරන්න පුළුවන්. සමහර ලාවට බිහි වෙන දරුවගේ ශ්‍රවණාබාධ දරුවෙක් විදිහට බිහි වෙන්න පුළුවන්. හරි? ඒ නිසා ඒව කවදාවත් කරන්න හොඳ වැඩ නෙමෙයි. වාහනයක හෝන් එක ඕනි. හැබැයි ඒක උඩ නැගගෙන යන්න ඕනේ නෑ. ටයර් හතර උඩ නැගගෙන ගියාම ඇති. හරි? ඒ වුණාට මිනිස්සුන්ට ඕක ගැන හරි අවබෝධයක් නෑ. ඕක හරි ප්‍රශ්නයක්. හරි? හරි මේවා හරිනම් ලර්නර්ස් වලදී කියා දෙන්න ඕනේ. අපි නෙමෙයි කියා දෙන්න ඕනේ. ලයිසන් එකක් ගන්නකොට මේ දේවල් සැලකිලිමත් වෙන්න ඕනේ දේවල්. හා මම ඔයාලට කියාගෙන ආවේ sannivedanaya ගැන්නේ. මේ sannivedanaya කවද්ද ආරම්භ වුනේ කියලා අපි කවුරුත් නිශ්චිත වශයෙන්ම දන්නේ නැහැ. හරි? මෙන්න මේ දවසේ මෙන්න මේ වෙලාවේ ආරම්භ වුණයි කියන්නේ අපි දන්නේ නැහැ. හැබැයි අපිට එදිනදා ජීවිතේ sannivedanaya කරන්න අනිවාර්යයෙන්ම අවශ්‍ය දේවල් තියෙනවා. අනිවාර්යයෙන්ම ඕනි දෙයක් තියෙනවා. ඒවට අපි කියනවා පංචේන්ද්‍රයන් කියලා. මොනවද? පංචේන්ද්‍රයන්. අපිට sannivedanaya කරන්න ළමයි මෙන්න මේ දේවල් ඕනි. මොනවද මේ පංචේන්ද්‍රයන් මම නිකන් කටුවට අදින්න. මිනිසෙක් වගේ පේනව නේද? හා ඔන්න මිනිසෙක්. හරි? දැන් පංචේන්ද්‍රයන් කියන්නේ මොන වගේ ඒවාද? මේ තියෙන්නේ අපිට sannivedanaya කරන්න අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා ළමයි මෙන්න මේව. මේව නැතුනොත් අපිට sannivedanaya කරන්න පුළුවන්ද? බැරි නෑ. සාර්ථකව බෑ. මේ බලන්නකෝ. ඇස, කන, නාසය, මුව මම දැන් සම කියන එකට මේ හරියට ඊතලයක් ගන්නම් හක්ක එහෙම නෙමෙයි ඒ සම. හරි. දැන් මං හපෝ මුලට යනවා. මම මෙතන ඉඳලා පටන් ගන්නම්කො. මොකද්ද sannivedanaya කියන්නේ? දැන් ඔයාට මේ වෙනකොට ඒක ඔයා දන්නවා. මොකද්ද sannivedanaya කියන්නේ? හැඟීම්, දැනීම් අපිට විවිධ හැඟීම් තියෙනවා, දැනීම් තියෙනවා, ආශාවන් තියෙනවා. නේද? තොරතුරු තියෙනවා. ඕව තවත් කෙනෙක් එක්ක බෙදා ගන්න එක. ඕක තව සරලව කියන්න පුළුවන් තොරතුරු අදහස් වමාරු කර ගැනීම කියලා. ඒත් හරි. හරි? sannivedanaya කියන්නේ තවත් කෙනෙක් එක්ක තොරතුරක්, අදහසක්, හැඟීමක්, දැනීමක් බෙදා හදා ගන්න එක. අපි ඕකට කියනවා sannivedanaya කියලා. හරි? ඕක ඔයාලට තේරෙනවනේ. sannivedanaya ඇයි වැදගත් අපිට? සමාජය තුළ සම්බන්ධතා ගොඩනගා ගන්න. මිනිසුත් එක්ක කතා බහ කරන්න, මිනිසුත් එක්ක සම්බන්ධතා හදාගන්න, සමාජයක් විදිහට එකට ජීවත් වෙන්න මේ sannivedanaya ඕනි. sannivedanaya ආරම්භය ගැන ඔයාවත් මංවත් දන්නේ නැහැ හරියට කවද්ද කොයි වෙලාවෙ ආරම්භ වුණාද කියලා. හැබැයි ළමයි sannivedanaya කරන්න නම් අපිට අනිවාර්යෙන් අපිට අවශ්‍යයි අපේ තියෙන ඉන්ද්‍රියන් ටිකක්. අපි ඒවට කියනවා පංචේන්ද්‍රයන්. ඇහැ ඕනි, කන ඕනි, නාසය ඕනි, මුව ඕනි. දැන් මට කියන්නකෝ ඇහෙන් කොහොමද sannivedanaya කරන්න කියලා? ඇහෙන් පුළුවන් sannivedanaya කරන්න බලනවා, දකිනවා. ඉඟි කරන්නත් පුළුවන් ඇස් වලින්. සිද්දුත් තියෙන ඔය ඇස් කතා කරනවා මා දිහා බල බලා කියලා එහෙම. ඔය මට මතකයි කැම්පස් ඉන්න කාලේ අපි ඔය ගණේ මුල්ලේ පැත්තේ පොඩි ප්‍රින්ට් ෂොප් එකක චිත්‍ර හැන්දා. පොඩි ක්ලිප් ආට. එතකොට රුපියල් 100ක් විතර ගෙව්වා. පොඩි රූපයක් අඳිනවට. හරි? එතකොට සමහර දාට එළි වෙනකන් අපි රූප අඳිනවා. ඇඳලා උදේට කෝච්චියේ තමයි එන්නේ. ඉතින් කෝච්චියේ එනකොට මේ උදේට ඉස්කෝලේ යන ළමයි සමහර දාට සෙනසුරාදාට වන්න ටියුෂන් යන ළමයි නගිනවා කෝච්චියට. සමහර වෙලාවල් වලට ওই ගෑල් ළමයි නගින්නේ අම්මලත් එක්ක තමයි කෝච්චියට. එහෙම නැග්ගහම අර පිරිමි ළමයි ඉන්නෝ කෝච්චි පෙට්ටිය ඇතුලේ. දෙගොල්ලෝ sannivedanaya කරන කොහොමද sannivedanaya කරන්නේ? ඇස් වලින් ඔහොම ඉඟි දෙනවා. ඒකත් sannivedanayak තමයි. ඔයා හොඳට මතක තියාගන්න මේ sannivedanaya කියන්නේ වචනම ඕනේ නැහැ. හරි? එතකොට අපිට තේරෙන්න ඕනි එදිනදා ජීවිතේ sannivedanaya කරන්න ඇස් ඕනි. ඇහෙන් ඕනි sannivedanaya කරන්න. ඇස් වලින් බලා ඉන්නවා, ඉඟි කරනවානේ, ඇස් ගහනවා. ඕක sannivedanayak තමයි. ඊට පස්සේ
ඇස් වලින් පුළුවන්. කනෙන් කොහොමද අපිට කනෙන් sannivedanaya කරන්න පුළුවන්? ඇහෙනවා. දැන් ඔයාලටත් මං කියන එක ඇහෙනව නේද? ඒත් ඔයාත් sannivedanayak තමයි කරන්නේ. හොඳේ. අහන් ඉන්නවා. ඉඟි කරන්න පුළුවන්. කොහොමද? කන් දෙක වහලා ඔය අධික ශබ්දයක් එනවා නම් අපිට කන් වහන්න පුළුවන්. ඒකත් sannivedanayak. හරි? නාසයෙන් ගඳ සුවඳ දැනෙනවා. ඒ ඔක්කොමට වඩා නහයෙන් ඉඟි කරන්න පුළුවන්. කොහොමද? නහය වහලා මං කියනවට ඕනනම් ඔයා බස් එක යනකොට ළඟින් මිනිස්සෙක් ඉඳ ගන්නකොට නහය වහලා ඔහොම බලන්න දෙපාර තුන් පාර එක්ක මේ මිනිස්සයා නැගිටලා යනවා නැත්නම් මේ මිනිස්සයා බලනවා තමන් කොහෙන් හරි ගඳක් එනවද කියලා. අපිට නහසේනුත් ඉඟි කරන්න පුළුවන්. හරි? මුව කටිනුත් පුළුවන්. ඉතින් කතා කරනවා නේ? hina වෙනවා. ඔය සමහර අය කියන්නේ මුකුත්ම නැහැ. කතා කරෙත් නැහැ hina වුණා විතරයි. ඉතින් hina වෙනවා කියන්නේ හොඳ sannivedanayak තමයි. කාට හරි රවනවා මම මොකක්ද ඒක කතා කරන්නේ නැහැ කියලා. රවාගෙන යනවා. ඉතින් රවණව කියන්නේ sannivedanayak තමයි. හරි? සමෙන් කොහොමද sannivedanaya කරන්නේ? සමෙන් පුළුවන් ස්පර්ශය මේ මුදු ස්පර්ශයක්, රළු ස්පර්ශයක්, කවර කොනිටනවා. ඕකත් sannivedanayak තමයි. දැන් ඔයා මේ වෙනකොට කාරණා දෙක තුනක් දන්නවා. අපි ඔක්කොම සාරාංශ කරමු. මම ඔයාලට තව දෙයක් කියන්නද? උසස් පෙළ මීඩියා විෂය ඉගෙන ගන්නව නම් ඔයා මේක අනිවාර්යෙන් සැලකිලිමත් වෙන්න ඕනේ. ඒක තමයි අර මේ පොඩි කාලේ නෝට් පාඩම් කරන විදිහට A level මීඩියා පාඩම් කරන්න එපා. මම වගකීමෙන් කියනවා. මොකද දන්නවද? ඔයා එහෙම පාඩම් කරොත් ඔයාට මේ විෂය එපා වෙනවා සහ ඔළුවට යන්නේ නැහැ කිසි දෙයක්. ඔයා මේක කතා කරන භාෂාවෙන් ඉගෙන ගන්න. ඒ කොහොමද? දැන් මේ මම කතා කරනව නේද? මම ළඟ ටියුට් මොකුත් නැහැ. හරි? මමත් මේ අවබෝධයෙන් තමයි උගන්වන්නේ ඔයගොල්ලන්ට. සාමාන්‍යයෙන් අපි හෝල් ක්ලාස් එකක උනා නෝට් බලාගෙන උගන්වන්නේ නැහැ. ඒකට හේතුව මේක අවබෝධයෙන් ඉගෙන ගන්න ඕනේ විෂයක් නිසා. හරි? හොඳට අහගන්නකෝ. දැන් ඔයා කතා කරන භාෂාවෙන් ඉගෙන ගන්න මෙන්න මෙහෙමයි. ඔයා ඔළුවට ගන්න sannivedanaye කියන්නේ මොකද්ද? ඔන්න ඔයා දන්නවා. මොනවද? අපිට විවිධ හැඟීම් තියෙනවා. දැනෙන දේවල් තියෙනවා. ආස දේවල් ආශාවන් කියන්නේ ඒවනේ. ආස දේවල් තියෙනවා. අපි දන්න තොරතුරු තියෙනවා. ওই ටික තව කෙනෙක් එක්ක බෙදා ගන්නවා. ඔන්න ඕකට sannivedanaye කියනවා. හැඟීම්, දැනීම්, ආශාවන්, තවත් තොරතුරු තව පිරිසක් එක්ක උපමාරු කරගන්න එක. ඊළඟට මේ සමාජය කියන එක පවතින්න අනිවාර්යයෙන්ම ඕනි දෙයක් තමයි sannivedanaye. සමාජය කියන එක sannivedanaye නැත්තම් පවතින්නේ නැහැ. දැන් ඔයා නිකන් හිතන්න ඔයාත් එක්ක ඉන්න යාළුවොත් එක්ක ඔයා කතා කරේ නැත්තම් සම්බන්ධතාව තියෙනවද? නැහැ. ඔය ගෙවල් වල දෙමාපියොත් දන්නවා. ඒ කියන්නේ ඔය පොඩි පොඩි ප්‍රේම පැලෑටි වැවෙනකොට දෙමාපියෝ මොකද කරන්නේ? ගන්නවා ෆෝන් එක. ඕක තමයි හිනේට හිටින්නේ කියලා. අර ඉතින් සංසාර බැඳීම් එක්ක පවත්වාගෙන ආපු ප්‍රේමය එතනින්ම ඉවරයි. අපි හිතුවට නෑ එහෙම නෑ කියලා ඔක්කොම පවතින්නේ sannivedanaye නිසා තමයි. sannivedanaye නැත්තම් පැවැත්මක් නෑ කිසිම දෙයකට. මිනිස්සු අතර සම්බන්ධතා ගොඩනගන එක තමයි sannivedanaye කරන ප්‍රධානම දේ. හරි? හරි. ඊළඟ කාරණාව. මම දැන් ඔයාලට පැහැදිලි කරා අපිට එදිනදා ජීවිතයේ sannivedanaye කරන්න අනිවාර්යයෙන්ම අවශ්‍ය අංග ටිකක් තියෙනවා. අපි අන්නේ ඒවට කියනවා පංචේන්ද්‍රයන් කියලා. මොනවද? පංචේන්ද්‍රයන්. පංචේන්ද්‍රයන් වලට අයිති වෙන්නේ මොනවද? ඇස් දෙක ඕනි. කන ඕනි. නාසය ඕනි. මුව ඕනි. අපේ තියෙන සමත් අයිති වෙනවා. මේවා අපි කියනවා sannivedanayට අත්‍යවශ්‍යම දේවල්. පංචේන්ද්‍රයන්. මම හිතනවා ඔයාලට දැන් මේ කාරණා ගැන යම් අවබෝධයක් ඇති. sannivedanaye කියන්නේ මොකද්ද? මම අද දවසේ බලාපොරොත්තු වෙන්නේ නෑ ඔයාලට මහා ලොකු දේවල් ටිකක් ඔළුවට දාන්න. මට ඕනි අද දවසේ ඔයාට sannivedanaye කියන්නේ මොකද්ද කියලා ඔළුවට වැටහෙන විදිහට උගන්වන්න. ඊළඟට අපි මේක ගැන තව චුට්ටක් කතා කරගෙන යමු. මේකේ යහපත් දේවල්, අයහපත් දේවල් ඒවත් අපිට පොඩ්ඩක් කතා කරගෙන යන්න පුළුවන් sannivedanaye කියන එක ඇතුළේ. මම හිතනවා ඔයාලට දැන් මේ කාරණාව ගැන යම් අවබෝධයක් ඇති මොනවාම හරි ගැටලු තිබ්බොත් ඔයගලන්ට පුළුවන් අර පල්ලෙහා දාන WhatsApp අංකෙට මැසේජ් එකක් දාලා අපෙන් මේ ගැටලු ඕන එකක් අහන්න. මොකද මේ දැන් ලයිව් එක යන වෙලාවේදී අදහස් පළ කරන්න අදහසක් දාලා නැත්තේ ඒකට වෙලාව යෙදුවොත් මේ පාඩමට ඩිස්ටර්බ් වෙන නිසා. හරි? එතකොට ඔයාලට පුළුවන් ඔය පල්ලෙහාට දැක්වෙන WhatsApp අංකෙට මැසේජ් එකක් දාලා ඔයාලගේ ගැටලුවට උත්තරේ මම වොයිස් එකක් හරි දාන්නම් ඔයාලට මේ සංකීර්ණ තැනක් තිබ්බොත් අනිවාර්යෙන්ම අහන්න. හරි? හා. ඔන්ලයින් කියලා කොයි වෙලේවත් ඒක දුරස් වීමක් නැහැ. ඔයාලට ගැටලු තියෙන ඕනින් වෙලාවක අපි ලෑස්ති ඒවට පිළිතුරු දෙන්න. හා. දැන් ඔයාලට තේරුණාද sannivedanaye කියන්නේ මොකද්ද කියලා? හැඟීම්, දැනීම්, ආශාවන්, තොරතුරු බෙදා ගන්න එක. sannivedanaye ආරම්භය පිළිබඳව කවුරුත් දන්නේ නැහැ. sannivedanayen වෙන ප්‍රධානම දේ තමයි මිනිස්සු එක්ක සම්බන්ධතාව ගොඩනගන එක.
දැන් ওই කාරණා ටික තේරුණානේ. sannivedanaya කරන්න අනිවාර්යෙන් පංචේන්ද්‍රයන් ඕනේ. ඔන්න ඔච්චරයි. හා. ඊළඟ කාරණාවට අපි යමු. දැන් මෙතනින් මේ ටික ඉවරයි ඈ. හා. ඔයා දන්නවද මානවය කියන කෙනා sannivedanaya කරන්න පටන් ගත්තේ එක කාරණාවක් මුල් කරගෙන. මොකක්ද? මානවය කියන සතා sannivedanaya කරන්න පටන් ගත්තේ කුතුහලය කියන කාරණාව මුල් කරගෙන. මොන කුතුහලයේද? ළමයි මානවයට තොරතුරු ලබා ගැනීමේ කුතුහලයක් තියෙනවා. ලබා ගත්ත නමදි ලබා ගත්ත දේ දැනීමේ කුතුහලයක් තියෙනවා. ඒ කුතුහලය ඔයාටත් තියෙනවා මටත් තියෙනවා. ඒක නෙමෙයි කොල්ලෝ එහෙම කොල්ලෝ විතර නෙමෙයි ගෑල් ළමයිනුත් එහෙම තමයි. මොකක් හරි දැක්කම ළඟ එකාට කොහොම ඇල්ල පෙන්නනවා. හිමීට බලහන් අර කියලා පෙන්නනවා. ඇයි? උට විතරක් දැනගෙන එකක බලලා නිකන් ඉන්න බෑ. අනික් අයට sannivedanaya කරන්න ඕනේ. ඒ හින්දා මේ මානවය sannivedanaya කරන්න පටන් ගත්තේ කුතුහලය පදනම් කරගෙන. විවිධ දේවල් වලට පුදුමාකාර ආසාවක් යට තියෙනවා. විවිධ තොරතුරු දැනගන්න, Tamante එදිනදා ජීවිතයේ සිද්ධ වෙච්ච දේවල් දන්නවන්න මානවයට ලොකු උමනාවක් තියෙනවා. ඒ හින්දා අපි කියනවා මානව sannivedanaya මේ කුතුහලය පදනම් කරගෙන තමයි. මානවගේ අවශ්‍යතාවයන් පදනම් වෙනවා. ඒ කියන්නේ කුතුහලය මුල් කරගෙන අවශ්‍යතාව මුල් වෙනවා. ඉතින් මානව sannivedanaya එන්න සංකීර්ණ වෙන්න පටන් ගත්තා. ඔය මානවයට එදිනදා ජීවිතයේ වෙන සිද්ධි ටික අනික් අයට ප්‍රකාශ කිරීමේ අවශ්‍යතාවයක් තිබ්බා. ගල්ලුගේ විතරක් නෙමෙයි අදටත් තියෙනවානේ Facebook එකේ ගියාම ඔය කට්ටිය දාන්නේ අපි නුවරඑළිය ආවා. අපි ගාල්ලේ ආවා. ඉතින් අපිට මොකෝ? ඒ වුණාට එහෙම බෑ. ඒක දන්වන්නම ඕනි. හේතුව ඇයි? මිනිස්සු හැම වෙලෙම කුතුහලයෙන් ඉන්නේ. මොනවට කුතුහලෙ? තමන්ගේ තොරතුරු අනික් අයට කියන්න. අපි ජයග්‍රහණයක් ගත්තාම ඒක දානවා Facebook එකේ. දානව නේද? ඒ මම වැරද්දක් නෙමෙයි කියන්නේ. ඔයාලට ඔය කියන ටික මටත් අදාළයි. හරිද? මම මිනිස්සෙන්නේ. ඉතින් මමත් කුතුහලයෙන් පෙළෙනවා. මම මොකක් හරි පෞද්ගලික ජයග්‍රහණයක් ගත්තොත් මාත් ඒක ප්‍රසිද්ධ කරන්න කැමතියි. හරි? ඒක ඔයාලා අපි හැමෝටම පොදු දෙයක්. ඒ විතරක් නෙමෙයි අනික් අයගේ දේවල් දැනගන්නත් කැමතියි. හරි? ඒකනේ අපි හවසට ප්‍රවෘත්ති බලන්නේ. කට්ටිය කියනවා රටේ ලෝකේව දැනගන්න ඕනි. ඔව් ඉතින් තොරතුරු දැනගැනීමේ කුතුහලය. හවස් වෙනකොට ප්‍රවෘත්ති බලනවනේ. හරි? එහා ගෙදර හයියෙන් සද්දයක් නම් මෙහෙ රේඩියෝ එකත් අඩු කරනවා, ටීවී එකත් අඩු කරනවා. පොඩ්ඩක් අහගෙන ඉන්නවා මොකද්ද දන්නේ සද්දේ. කවුරු හරි මේ පැත්තෙන් ගියොත් මොකද මේ පැත්ත වෙලා තියෙන්නේ? තොරතුරු දැනගැනීමේ කුතුහලය. පස් කන්දන් ආයෙ ගිහිල්ලා ගෙවල් යට වෙලා ඔක්කොම පේන්නේ. මිනිස්සු යනවා බලන්න වට වෙලා. මොකද්ද බලන්නේ? පස් ගොඩන්නේ තියෙන්නේ. කුතුහලය මොකක් වෙලාද කියලා දැනගන්න ඕනිනේ. ඒ නිසා එතකොට ඔයා මතක තියාගන්න මේ මානව sannivedanaya කියන එක තියෙන්නේ කුතුහලය මුල් කරගෙන. පැහැදිලිද? හා. ඔය මානවයා sannivedanaya කරන්න පටන් ගත්ත මුල් කාලේ ඉඳලා මානවය ස්වභාව දහමත් එක්ක හරි ලස්සන සම්බන්ධතා තිබ්බා. ස්වභාව දහම. මේකත් එක්ක හරි ලස්සන සමීප සම්බන්ධතා තිබ්බා. පරිසරයේ වෙනස්කම් යාට තේරුණා. එයා කරපු දේ මුල් කාලීනව හරි පරිසරයේ තියෙන වෙනස්කම් වලට අනුවර්තනය වෙන්න පටන් ගත්තා. ඉතින් මානවය මුලින්ම කරපු sannivedanයට අපි කියනවා ලස්සන නමක්. ඒකේ නම තමයි ප්‍රාථමික sannivedanය. මොකද්ද නම? ප්‍රාථමික sannivedanය. මානවය මුල්ම කාලේ කරපු sannivedanය තමයි ඕක. ප්‍රාථමික sannivedanය. මොනවද ප්‍රාථමික sannivedanයට අයිති වෙන්නේ? මානවය මුලින්ම කරපු sannivedanයට කියනවා ප්‍රාථමික sannivedanය කියලා. ඒකට අයිති වෙනවා මෙන්න මේ වගේ දේවල්. දුම් වලාවක් අහසට යවීම, අහසට යවීම. මම මේ ලියනවා පේනව නේද? හා දුම් වලාවක් අහසට යවීම. ඊළඟට අංග චලනයන්, මේ හැම දෙයක්ම මුල් කාලිනව මානවය කරපු sannivedanයට අයිති වෙනවා. ඉතින් අපි කියනවා මානවය මුලින්ම කරපු sannivedanයට ප්‍රාථමික sannivedanය කියලා. දැන් මේවා මහා ලොකු දේවල් නෙමෙයි. හරි සරල ඔයාට ඕනිම මට්ටමක ඉඳලා තේරුම් ගන්න පුළුවන් හරි ප්‍රායෝගික කාරණා ටිකක් තමයි මම මේ කතා කරගෙන යන්නේ. මට මේක ලොකු ගැඹුරු විදියට කතා කරගෙන යන්නේ නැහැ. ඔයාලට මේ පාඩමට අදාළව සියලු නිබන්ධනයන් ගන්න පුළුවන් අපෙන් පල්ලෙහා දැක්වෙන WhatsApp අංකයට ඔයාලා මැසේජ් එකක් දාන්න ඔයාලට සියලු විස්තර දැනගන්න පුළුවන්. අපි මේ මුල ආරම්භයේ හින්දා දැන් ඔයාලා සම්බන්ධ වෙනවනේ. ඔයාලට තාම ටියුට් ඒවා ගන්න විදියක් නැහනේ. ඒ නිසා තමයි මම මේ sannivedanaya කියන එක ගැන මූලික අදහසක් නිබන්ධනයෙන් බාහිරව ඔයාලට මේ උගන්වගෙන යන්නේ. හරි?
ඊළඟට මේ නිබන්ධනය අපි ගත්තට පස්සේ මේකට අදාළව කාරණා සියල්ලම එකින් එක කතා කරගෙන යනවා. මේ තියෙන දේවල්ම තමයි. මම ඒක ඔයාලට මූලික වශයෙන් ටියුට් එකට අදාළ නොවන විදිහට පැහැදිලි කරන්නේ ඒකයි. හරි? හා. දැන් මෙතනට එනකන් ඔයාලට කියපු කාරණා ටික පැහැදිලි නේද? මම ඕනනම් අහපුව චුට්ටක් මතක් කරන්නම්. මම හැම වෙලේම අහපුව මුලට යන්නේ. මුල ඉඳලා අපි පිළිවෙලට මේක ලස්සනට හදාගත්තොත් අපිට පුළුවන් මීඩියා විෂය ලස්සනට ගොනු කරගන්න. හා. හැම වෙලේම කියන දේ සාරාංශය ඔලුවට ගන්න. අපි පටන් ගත්තේ sannivedanaya කියන්නේ මොකද්ද කියන තැන ඉඳලා. මොකද්ද sannivedanaya කියන්නේ? sannivedanaya කියලා කියන්නේ අපිට දැනෙන හැඟීම්, දැනීම්, ආශාවන්, තොරතුරු වගේ දේවල් අපි තව කෙනෙක් එක්ක බෙදා ගන්න ක්‍රියාවලිය. අපි ඕකට කියනවා මොකක් කියලාද? sannivedanaya. මානවය sannivedanaya කරන්න පටන් ගත්තේ කවද්ද කියලා අපි දන්නවද? දන්නේ නැහැ. ඇත්තටම දන්නේ නැහැ. ඒ හැබැයි අපි දන්නවා ඈත අතීතයේ ඉඳලා මානවයා මේ sannivedanaya කියන එක පවත්වාගෙන ආවා කියලා. හරි. ඊළඟ දේ තමයි මේ sannivedanaya ඇයි අපිට වැදගත් වෙන්නේ? සමාජයේ මිනිස්සු අතර සම්බන්ධතාව ගොඩනගන්න මේ sannivedanaya අතිශය වැදගත් වෙනවා. ඊළඟට මම කිව්වා අපිට එදිනදා ජීවිතේ sannivedanaya කරන්න අනිවාර්යෙන් අවශ්‍ය වෙන අංග පහක් තියෙනවා. මොනවද? අපේ තියෙන පංචේන්ද්‍රයන්. මොනවද මේ පංචේන්ද්‍රයන්? ඇස, කන, නාසය, මුව සම වගේ දේවල්. ওই ටික අපි කතා කරලා ඉවර කළා. ඊළඟට මම කිව්වා මේ මානවය sannivedanaya කරන්න පටන් ගත්තී කුතුහලය කියන කාරණාවත් එක්ක. හරි? මානවයාට sannivedanaya කරන්න කුතුහලය ලොකුවටම ඕනේ. ඒක තියෙනවා මානවයාට. මේ මානවය කියන්නේ අධික විදියට කුතුහලයෙන් පෙළෙන සතෙක්. එහාට මේ පුදුමාකාර දෙයක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි. මානවයාට ඕනි වුණා පරිසරයත් එක්ක හරි සමීප සම්බන්ධතාව පවත්වන්න. ඒ හින්දා එයා පරිසරයේදී විවිධ පාරිසරික විපර්යාසවලට මුහුණ දෙනකොට ඒවා අනික් අයට කියන්නත් ඕනි වුණා. මෙන්න මේ නිසා මානවයා මුල්ම කාලේ හරි සරල sannivedanayak හදාගත්තා. ඒවට අපි කියනවා ප්‍රාථමික sannivedanaya කියලා. වාගේ දැන් පේපර් එකට අහුවොත් එහෙම මානවයා මුල්ම කාලේ කරපු sannivedanaya මොකද්ද කියලා වර දෙන්න පුළුවන් උත්තරයක් ප්‍රාථමික sannivedanaya. ඕක තමයි මානවයා මුලින්ම කරපු sannivedanaya. ප්‍රාථමික sannivedanaya කිව්වහම මොනවද අයිති වෙන්නේ? ගින්දර භාවිතා කරා, කොලාතු සෙලවීම, දුම් වලාවක් අහසට යවුවා නේද? ඊට වඩා අමතරව අංග චලනය කරා, වර්ණ තවර ගත්තා. ওই වගේ දේවල් අපි ඊට පස්සේ හූහන තිබ්බා. මේව ඔක්කොම අපි ගන්නවා මුල්ම කාලේ මානවය කරපු sannivedanayන් විදියට. ඒවට අපි පුදු නමක් කියනවා ප්‍රාථමික sannivedanaya කියලා. මොකද ප්‍රාථමික sannivedanaya. මේක හරි ලේසි සරල කාරණාවක්. හා. ඔයාලා දන්නවද ඔය මානවයා පරිසරයත් එක්ක කොච්චර සම්බන්ධතාව තිබ්බද කියලා? දැන් ඔය මට මතකයි අපේ ආච්චි ඉස්සර අපි ඉස්කෝලේ යනකොට උදේට කියනවා දැන් අපේ ආච්චි නෑ හොඳේ ඉන්න කාලේ කියනවා මේ හවස් වෙනකොට හොඳටම වහී කුඩයක් අරගෙන යන්න කියලා. හරියටම හරි හවස අපි මේ ඉස්කෝලේ ඇරලා එනකොට උත්තට වහිනවා. ආච්චිගේ කටින්ද නෙමෙයි. මොකක් හින්දාද? ආච්චිට පරිසරය තේරෙනවා. ඔයාලා දන්නේ නැති වුණාට පුතේ 2004 සුනාමි එන කාලේ හරි ලොකු විපර්යාසයක් වෙනවා රටේ. සුනාමි ආපු දවසේ මුහුද ඉස්සෙල්ලා හිඳෙනවනේ. හිඳෙනකොට අපේ මිනිස්සු ලංකාවේ හිටපු මිනිස්සු මොකද කරේ? පුළුවන් තරම් මුහුදට තිව්වයි මෙන්න මුහුද හිඳෙනවා මරු නියමයි කියලා. විරල සීමාවේ කෝටු වලින් මාක් කරගත්ත සීමාවල්. මේ ටිකත් දැන් අපේ තමයි කියලා. ඔයාලා දන්නවද කැලෑවල හිටපු සත්තු පුළුවන් තරම් කැලේ ඇතුළට දුවනවා. මිනිස්සු පුළුවන් තරම් මුහුදට දුවනවා. හරි? හේතුව ඇයි? අපිට පරිසරය දැන් තේරෙන්නේ නැහැ. හැබැයි ඉස්සර හිටපු මිනිස්සු ඉස්සර හිටපු මානවයා පරිසරයට ආදරය කළා. පරිසරයේ වෙනස්කම් දැක්කා. ඔය අපේ ජන කවි වලත් ඕක තියෙනවා හරි ලස්සනට. මොකද ජන කවි වල තියෙන්නේ? අහස බලාගෙන අහසම පිරික්සූ. අහස බලාගෙන අහසම පිරික්සූ. පොළොව බලාගෙන පොළොවෙන් වැඩගත්තු. අහස පොළොව මැද බුදු වුණු මිනිස්සු. අපට කිව්වේ හිරු දෙව්දුගේ මිනිස්සු. ඔන්නෝම කියලා හරි ලස්සනට මේ කවියකින් ওই ජන කවියා ඉස්සර පරිසරයත් එක්ක තිබ්බ සම්බන්ධය කියනවා. මොකද ඔගේ තේරුම? අහස බලාගෙන අහසම පිරික්සූ කියන්නේ අහස දිහා බලාගෙන අනාවැකි කිව්වා. වහින කාලේ කිව්වා, පායන කාලේ ගැන කිව්වා. අහස බලාගෙන අහසම පිරික්සූ. පොළොව බලාගෙන පොළොවෙන් වැඩගත්තු කියන්නේ මහ පොළොවේ පිහිටීම බැලුවා. ඒ අනුව වැව් හැදුවා. කුෂිකර්මාන්තය කළා. පොළොව ගැන තේරුම් ගත්තා.
අහස පොළොව මැද බුදුණු මිනිස්සු. ওই බුදුරජාණන් වහන්සේ ගැන නෙමෙයි කියන්නේ. අහසේ පොළොවේ යථාර්ථය අවබෝධ කරගත්ත මිනිස්සු හිටියා. අහස පොළොව මැද බුදුණු මිනිස්සු. අපට කිව්වේ හිරු දෙව්දිග මිනිස්සු. අපට කිව්වේ සූර්ය වංශයේ මිනිස්සු. අපිට කිව්වේ සූර්යාගෙන් පැවතෙන මිනිස්සු. අපි පැවතෙන්නේ සූර්යාගෙන්. ඔය හරි ලස්සන කතාවක් තියෙනවා ඔයාලා අහලා ඇති මැක්සිම ගෝකිගේ. මේ ලෝකය පවතින්නේ අම්මගේ කිරිවලුනුයි හිරුගේ රශ්මියයි කියලා. ලස්සන කතාවක්. හැබැයි ළමයි ඊට කලින් අපේ ජනකවිය අපිට කිව්වා අපි පැවතිලා ඉන්නේ හිරු එළියෙන්, සූර්ය වංශයෙන්, සූර්යාගෙන් පැවතෙන අය. හරි ඒක ඇත්තනේ. මේ සබහාදාමේ මේ දේවල් පවතින්නේ නැහැනේ සූර්යයා නැත්තම්. බලන්න අපේ ජනකවියට තිබිච්ච දැනුම. හරි. මට මේ කියන්න ඕනේ උනේ මේ දේවල් ඉස්සරහදී අපි පාඩම් වලදී කතා කරනවා. මට කියන්න ඕනේ උනේ ඉස්සර මිනිස්සු පරිසරයත් එක්ක හරි ලස්සනට සමීප ඇසුරු කරා. සමීප සම්බන්ධතා පැවැත්තුවා. ඕක තමයි අපිට කතා කරන්න ඕනේ විච්ච කාරණාව. හරි. මං හිතනවා වාට ඒ කාරණාව දැන් තේරෙන්නේ නැති කියලා. දැන් අපි යමු ඊළඟ ටිකට. ඊළඟ කාරණා ටිකට. හා. මේ ප්‍රාථමික sannivedanaya අපිට වර්ග කරගන්න පුළුවන් කොටස් තුනකට. මොනවද ප්‍රාථමික sannivedanaya වර්ග කරන්න පුළුවන් කොටස්? ප්‍රාථමික sannivedanaya කොටස් තුනකට වර්ග කළා. 1 2 3 මොනවද කොටස්? එකක් තමයි දෘශ්‍ය සංඥා. සලකුණු සංඥා. ශබ්ද සංඥා. ඔන්න ප්‍රධාන කොටස් තුන. දෘශ්‍ය සංඥා, සලකුණු සංඥා, ශබ්ද සංඥා. මොකද්ද ළමයි දෘශ්‍ය සංඥා වලට අයිති වෙන්නේ? ඔය දැන් අපි ඉගෙන ගත්ත මම කියපු ප්‍රාථමික sannivedanayන් මේවට දාන්න පුළුවන්. දෘශ්‍ය සංඥා කියන්නේ අපිට පේන්න තියෙන දෘශ්‍ය දේවල්. මොන වගේවද? වර්ණ තවර ගන්න ඒවා, අංග චලනයන්, ඒවා අයිති වෙන්නේ මේ දෘශ්‍ය සංඥා කියන කොටසට. සලකුණු සංඥා වලට පුළුවන් ගස් කඳන් මත, ගල් මත සලකුණු තැබීම. ඔය ලංකාවෙත් අහුවෙන්නේ ගල්ලුගේ සිතුවම් කියලා. තන්තිරි මලේ ගුණාගොල්ල වගේ තැන් වලින් අහුවෙනවා. ඒවා සලකුණු සංඥා. ශබ්ද සංඥා වලට හූ හඬ, සක්හඬ වගේ දේවල් අපිට ගන්න පුළුවන් මුල් කාලිනව මානවය කරපු sannivedanayන් විදියට. දැන් ඔයාලට මං හිතන්නේ තේරෙන්නේ නැති මොකද්ද ප්‍රාථමික sannivedanaya කියන්නේ? ප්‍රාථමික sannivedanaya කොටස් කීයකට වර්ග වෙනවද කියන කාරණා ගැන ඔයාට යම් අදහසක් එන්නේ නැති. මේ දේවල් මහා අමාරු දේවල් එහෙම නෙමෙයි. හරිම ලේසි කාරණා ටිකක්. හරි? අපි එකින් එක මේවා ගැන කතා කරගෙන යමු. ඊළඟ කාරණා ටික ගැනත් මම කතා කරන්නම් හිමින් සීරුවේ. හරි. මම හිතනවා මෙතනට එනකම් මම දැන් මේ ඔන්ලයින් කරන නිසා ටිකක් ස්පීඩ් එක වැඩි වගේ නම් ඔයා එකක් කියන්න. මම ටිකක් මේ සටහනක් අද දෙන්නේ නෑ මම. පාඩම පැහැදිලි කරගෙන යන්නේ. මම එකම දේ අහපෝ මතක් කරන්න හේතුව අපි සාමාන්‍යයෙන් ඔන්ලයින් වල තියෙන ගැටලුවක් තමයි වේගෙන් කතා කරගෙන යනකොට නැත්තම් කියාගෙන ගියපු දේ අහපුව අමතක වෙනවනේ. ඒ නිසා මේ ලයිව් යනකොට ওই ගැටලු වෙනවා. ඒ නිසා මම අහපෝ එකම දේ මතක් කර යන්නේ පන්ති අවසන් වෙනකොට ඔයාගේ ඔළුවේ කරුණු 10ක් 15ක් හරි ලස්සනට පෙළ ගස්ස ගන්න පුළුවන් වෙන්න ඕනේ. අන්න එතකොට මේක හරි ලේසි. හරි? හා. අපි බලමු ඊතුරු කාරණා ටික ගැන කතා කරන්න. මෙන්න මෙහෙමයි. දැන් අන්තිමටම කතා කරේ මම ප්‍රාථමික sannivedanaya ගැනනේ. මානවය මුල් කාලේ කරපු sannivedanayට අපි කියනවා ප්‍රාථමික sannivedanaya කියලා. ඔයාලට තේරුණානේ? සරල සංඥා සංකේත භාවිතා කරලා මානවය කරපු sannivedanaya. මේ ප්‍රාථමික sannivedanaya කොටස් තුනකට වර්ග කරලා පෙන්වන්න පුළුවන් කියලා කිව්වා. දෘශ්‍ය sannivedanaya, සලකුණු sannivedanaya, ශබ්ද sannivedanaya. එහෙම නැත්නම් දෘශ්‍ය සංඥා, සලකුණු සංඥා, ශබ්ද සංඥා කිව්වත් හරි. ඉතින් එහෙම වර්ග කරගන්නත් අපිට පුළුවන්. හරි. අපි යමුකෝ ඊළඟ ටිකට. දැන් ඔය මානවයා මුල් කාලේ කරපු sannivedanaya. අපි දැන් ඕවා ගැන කතා කරගෙන ආවනේ. ටිකක් කල් යනකොට මානවයාට පරිසරයෙන් විවිධ බාධක ඇති වෙන්න පටන් ගත්තා. මොන වගේවද ඇති වුනේ මානවයාට? ටිකක් කල් යනකොට විවිධ බාධක ඇති වුණා. අපි උදාහරණයක් විදිහට මොන වගේ බාධක කියලාද කියන්නේ? ඔය දැන් පරිසරයෙන් ඇති වෙන්න ගත්ත බාධක. උදාහරණයක් විදිහට වැස්ස,
සුළඟ වගේ දේවල් බලපෑවා. දැන් දුම්වලාවක් අහසට යවනවා වගේ දෙයක් වහින කාලේ කරන්න බෑනේ. ඔන්න ගැටලුවක් ඇති වුණා. හරි. ඔන්න ඒක හරි ගැටලුකාරී තත්වයකට පත් වෙන්න පටන් ගත්තා. ඒ විතරක් නෙමෙයි. ඔය අපි තව ගත්තොත් එහෙම මොන වගේ දේවල්ද? ඔය හූහඬ වගේ දේ ඒකත් බෑ. හයියෙන් වහිනකොට හූහඬ ඈතට යන්නේ නැහනේ. ඉතින් මේ වගේ පරිසරයෙන් බාධක එල්ල වෙනකොට මානවය හිතුවා වෙනත් sannivedanayන් වලට යමු වෙන්න ඕනි කියලා. ඔන්න ළමයි ඊළඟට ලස්සන වැඩක් වෙනවා. මොකද දන්නවද? මානවයා මේ ප්‍රාථමික sannivedana වලින් යනවා රූපාක්ෂර වලට. රූපාක්ෂර කියන්නේ මොනවද? රූප අක්ෂර වලට. ඔය අපිට හම්බෙන්නේ මිසරයෙන් එහෙම රූපාක්ෂර නේද? ඔය තව අපිට හම්බෙනවා කූඤ්ඤාක්ෂර කියලා. ඔන්න ඔය වගේ විවිධ අක්ෂර භාවිතයට ආවා. අක්ෂර කියන්නේ රූප භාවිතයට ආවා. එහෙම ආපු මානවයා අද වෙනකොට මොන තාක්ෂණය දක්වා ඇවිල්ලා තියෙනවද? ඔයා මේ වචනේ අහලා ඇති. අංකිත තාක්ෂණය. ඔන්න අංකිත තාක්ෂණය දක්වා ඇවිල්ලා තියෙනවා. මට කියන්න ළමයි අංකිත තාක්ෂණය කියන්නේ මොකක්ද? ඔයාලා දන්න විදිහට. අද වෙනකොට මානවයා අංකිත තාක්ෂණය දක්වා ඇවිල්ලා තියෙනවා. මොකක්ද අංකිත තාක්ෂණය කියන්නේ? ඔව්. ඩිජිටල් තාක්ෂණය. අද වෙනකොට මානවයා ඩිජිටල් තාක්ෂණය දක්වා ඇවිල්ලා තියෙනවා. ඔයා ළඟ දැන් තියෙනවා ඔයා ෆෝන් එකෙන් බලන්න ස්මාර්ට් ෆෝන් එකක්. අපි ඒකට කියනවා සුහුරු ජංගම දුරකථනය නේ. අපිට අද වෙනකොට නව මාධ්‍ය භාවිතය සමීප වෙලා තියෙනවා. මෙන්න මේ දක්වා අද sannivedanaya ඇවිල්ලා තියෙනවා. ඔන්න ඔතනට එනකන් තමයි අපි අද කතා කරගෙන ආවේ. හරි. මම මේ කතා කරේ මානවය මුල් කාලේ sannivedanaya කරපු තැන ඉඳලා අද වෙනකන් sannivedanaya කොහොමද ආවේ කියන එක. මම හිතනවා ඔයාලට යම් අදහසක් ඇති මේ කාරණා ගැන කොහොමද මේක උනේ, කොයි විදියටද මේක කළේ, ඔන්න ඔය කියන කාරණා. අපි ඊළඟට තවත් වැදගත් කාරණා ටිකක් තියෙනවා. අපි ඒ කාරණා ටිකටත් හිමින් යම්. හරි? ඒ යන්න කලින් මම අහපෝ චුට්ටක් මේක මතක් කරගෙන යන්නම් අපි කතා කරගත්ත ටික මොන ටිකද කොහොමද ඒ කාරණා ටික. සාරාංශයක් විදියට. හොඳට අහගන්නකෝ. ඔයත් දන්නවා දැන් sannivedanaya කියන්නේ මොකද්ද කියලා. මොකද්ද sannivedanaya කියන්නේ? හැඟීම්, දැනීම්, ආශාවන්, තොරතුරු තවත් කෙනෙක් එක්ක බෙදා ගන්න එකට sannivedanaya කියලා කියනවා. ඒක තේරුණානේ? හරි. එච්චරයි. ඊළඟට මම කිව්වා මානවයා මේ sannivedanaya කවද්ද බිහි වුනේ කියලා දන්නේ නැහැ. අපි දන්නේ නැහැ. ඇත්තටම තාම හොයාගෙන නැහැ. හොයාගන්නත් බෑ ලේසි නෑ. හරි. ඊළඟ කාරණාව තමයි මේ sannivedanaya ඇයි අපිට ඕනි? සරලවම කිව්වොත් සමාජයේ පැවැත්මට මේ sannivedanaya කියන එක අත්‍යවශ්‍යයි. එහෙම නැතුනොත් මේක හරියන්නේ නැහැ. ඉන්න සමාජයේ පැවැත්මට ඕනිමයි sannivedanaya. sannivedanaya කරන්න අපිට අනිවාර්යෙන් අවශ්‍ය වෙන අංග ටිකක් තියෙනවා. අපි ඒවට කිව්ව මොනවා කියලාද? පංචේන්ද්‍රයන් කියලා. මොනවද ওই පංචේන්ද්‍රයන් වලට අයිති වෙන්නේ? ඇස, කන, නාසය, මුව, සම මේ හැම දෙයක්ම මේ පංචේන්ද්‍රයන් කියන කොටට අයිති වෙනවා. තේරුණාද? හරි. අපිට සාර්ථකව sannivedanaya කරන්න මේව ඕනි. මම ඊළඟට කිව්වා මානවයා පරිසරයත් එක්ක හරි සමීප සම්බන්ධතාව පැවැත්තුවා. මෙයාට කුතුහලය කියන එක ලොකුවටම තිබ්බා. තොරතුරු බෙදා හරින්නත් කුතුහලය තිබ්බා. බෙදා හරින තොරතුරු දැනගන්නත් කුතුහලයෙන් හිටියා. හරි. මේම හිටපු මානවයා මුල්ම කාලේ බිහි කළා sannivedanayak අපි අන්න ඒකට කියනවා මොන sannivedanaya කියලාද? ප්‍රාථමික sannivedanaya කියලා. ඕකට අයිති වෙනවයි කියලා මං කිව්වා වර්ණ තවර ගන්න ඒවා, අංග චලනයන්, දුම්වලාවල් අහසට යවන ඒවා. ඔය ඔක්කොම මේ දෘශ්‍ය ප්‍රාථමික sannivedanaya කියන එකට අයිති. මං ඊට පස්සේ ඔයාලට කිව්වා මේ ප්‍රාථමික sannivedanaya වර්ග කරන්න පුළුවන් කොටස් කීයකටද? 3කට. මොනවද? දෘශ්‍ය සංඥා, ශබ්ද සංඥා, සලකුණු සංඥා. මේ පිළිවෙලක් නැහැ. කොහොම හරි මතක තියෙනම් හරි. දෘශ්‍ය සංඥා, සලකුණු සංඥා, ශබ්ද සංඥා. ඊට පස්සේ මම කිව්වා මෙහිම ආපු මානවයා අද වෙනකොට මොන වගේ තැනකටද ඇවිල්ලා තියෙන්නේ? සබහාදාමෙන් විවිධ බාධක එල්ල වෙන්න පටන් ගත්තා. අද වෙනකොට මෙයා අංකිත තාක්ෂණය දක්වා ඇවිල්ලා තියෙනවා. මම හිතනවා දැන් ඔයාලට මම මේ කියපු කාරණා ටික ගැන යම් අදහසක් අවබෝධයක් ඇති කියලා. මේක ඉච්චර හිතා ගන්න බැරි තරම් මහා සංකීර්ණ කාරණා ටිකක් එහෙම නෙවෙයි. හරි. අපි යමු ඊළඟ කොටස් ටිකට ඊළඟට.
අපි ඒක ගැනත් එකින් එක කතා කරගෙන යමු. අපි බලමු sannivedanaya කරන්න පුළුවන් යහපත් දේවල් සහ අයහපත් බලපෑම්. දැන් ඕනිම දෙයක යහපත් අයහපත් කියලා දෙයක් තියෙනවනේ. හරි. ඕනිම දෙයක යහපත් අයහපත් දෙයක් කියලා තියෙනවනේ. මොනවද ළමයි මේ යහපත් දේවල්? මේ ජීවිතේ වා හොඳට මතක තියාගන්න. අපි මිනිස්සු විදියට ජීවත් වෙනකොට මේ ලෝකේ යහපත් දේවල් විතරක්ම වාට සිද්ධ වෙනවද? අනිවාර්යෙන් මතක තියාගන්න ඕනි දෙයක්. මිනිස්සු හිතනවා Tamanට මොකක් හරි ප්‍රශ්නයක් දුකක් කරදරයක් එනකොට අයියෝ මට මෙහෙම දේවල් එනවානේ මෙහෙම ඉවරයක් නෑ. මිනිස්සු සාමාන්‍යයෙන් එහෙම හිතනව නේද? ළමයි මෙහෙම කතාවක් තියෙනවා. මේ ලෝකේ කවදාවත් යහපත් දේවල් විතරක් ගොඩ නැගෙන්නේ. ඔයා හිතනවා නම් මම යහපත් දේවල් විතරක් ගොඩ නගාගෙන තියාගන්නවා කියලා ඒක බොරු කතාවක්. මේ ලෝකෙ කිසිම දවසක යහපත් දේවල් විතරක් වෙන්නේ නැහැ. ඒක අයහපත් දේවල් නෑ එහෙම දේවල් වෙන්නෙත් නැහැ. මේ ලෝකේ යහපත් දේවල් ගොඩ නැගෙන තරමටම ඊට සාපේක්ෂව අයහපත් දේවලුත් ගොඩ නැගෙනවා. ඒක තමයි ඉතින් මේ සමාජ විදිය. ඉතින් අපිට ඒක වෙනස් කරන්න බෑ. යහපත් අයහපත් කියන දෙකම මේ ලෝකේ තියෙනවා. ඔයාට කවදාවත් ඔයාගේ ජීවිතේ හොඳ දේවල් විතරක්ම අපේක්ෂා කරන්නත් එපා. ඔයාට එහෙම ලැබෙන්නේ නැහැ. ඔයා හිතනවා නෑ එහෙම නෑ. හොඳ දේවල් ලැබි පිස්සුද? ඔයාට ඔයාගේ ජීවිතේ කවදාවත් හොඳ දේවල් විතරක්ම ලැබෙන්නේ නැහැ. අයහපත් දේවලුත් ලැබෙනවා. ඒක තමයි ඇත්තම කතාව. යහපත් අයහපත් දෙකම අපේ ජීවිතවල තියෙනවා. ඒ වගේ තමයි ලෝකේ හොඳ මිනිස්සුත් නැහැ, නරක මිනිස්සුත් නැහැ. හරි කවුරු හරි කියනවා නම් මේ මිනිස්සයා නරකයි කියලා ඒ අර්ථකථනයට යන්න එපා කවදාවත්. මේ ලෝකේ කළු මිනිස්සුත් නැහැ, සුදු මිනිස්සුත් නැහැ. හරියට කිව්වොත් අපි ඉන්නේ අලු මිනිස්සු විතරයි. අලු කියන්නේ මොකද්ද? හොඳ නරක දෙකම තියෙනවා මිනිස්සුගේ. ප්‍රශ්නේ තියෙන්නේ අර මිනිස්සු එළියට දෙන ටිකෙන් තමයි අපි මනින්නේ මේ මිනිස්සු හොඳ මිනිස්සුද නරක මිනිස්සුද කියලා. මේ මිනිස්සයාගේ තියෙන නරක ගතිය එළියට පේනවා නම් අපි කියනවා අප්පෝ මහ හොඳ නැති එකෙක් කියලා. කොච්චර නරකෙක් මිනිස්සෙක් වුණත් මේ මිනිස්සයාගේ නරක ගතිය හංගගෙන හොඳ දේවල් ටික විතරක් එළියට දෙනවා නම් අපි කියනවා හොඳ මිනිස්සෙක් ෂා ඒ මිනිස්සයා හරි හොඳයි කියලා. නරක දේවල් හංගගෙන කියන්නේ නරක දේවල් එළියට දෙන්නේ නැතුව ඉන්නවනේ. කියන්නේ ප්‍රසිද්ධ කරන්නේ නැතුව ඉන්නේ. ක්‍රියාවලිය තියෙන්න පුළුවන් යාගේ. එතකොට මේ ලෝකේ කවදාවත් 100%ක් හොඳ මිනිස්සු හොයන්න යන්නත් එපා. 100% නරක මිනිස්සු හොයන්න යන්නත් එපා. වාට එහෙම හම්බෙන්නේ නැහැ කවදාවත් හොයන්න ගියාට. හරි. අපිට හොයාගන්න පුළුවන් සාපේක්ෂව මේ දේවල් වලට සාපේක්ෂව හොඳ මිනිස්සෙක් කවුද කියන එක. අන්න එහෙම තමයි අපිට හොයාගන්න ඇසුරු කරන්න තියෙන්නේ. එහෙම නැතුව අපිට හොයන්න ගියොත් එහෙම හම්බෙන්නේ නැහැ. හරි. අහගන්නකො කතාව ඊළඟට. දැන් sannivedanaya මම මේ කතා කරගෙන යන්නේ අපිට ලැබිච්ච යහපත් දේවල් සහ අයහපත් දේවල්. අපි ඒව ගැන එකින් එක කතා කරගෙන යමු. හරි? මොනවද sannivedanaya යහපත් බලපෑම? යහපත් දේවල් ඔයාලා නිකන් හිතලා කියන්නකෝ බලන්න. ඕක හිතලා කියන්නත් පුළුවන්. හරි. දැන් කමන්නේ මම්ම කියන්න. ඔයාලට ඔක කියන්න ගියොත් එහෙම පොඩක් ප්‍රශ්නයක් නේ ළඟට. හරි. sannivedanaya යහපත් දේවල් මොනවද? ඔව් යහපත් බලපෑම් අයහපත් බලපෑම් sannivedanaya පැත්තකින් තියන්නකෝ sannivedana තාක්ෂණයේ දියුණු වීමේ තියෙන යහපත් අයහපත් බලපෑම්. අපි අන්න එහෙම කතා කරමු. විභාගෙටත් අදාළව. හරි. sannivedanaya මේ තාක්ෂණයේ දියුණු වීමේ තියෙන යහපත් බලපෑම්. මොනවද? එකක් තමයි නව මානවන්තර සබඳතා ගොඩ නැගිනවා. ඒ කියන්නේ ඔය ඉස්සර නම් සම්බන්ධතා ගොඩ නැගුණේ කෝලම් මඩුවේදී, ගම් මඩුවේදී, සල්පිලේදී අර පැත්තේදී හැ බලාගෙන ඉඳලා ඔන්න සම්බන්ධතා හැදුනා. හැබැයි ළමයි දැන් එහෙම නෑ. දැන් sannivedanaye දියුණු හින්දා නව මානවන්තර සබඳතා ටක් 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 ගාලා ගොඩ නැගෙනවා. ඒ මොන වගේවද? දැන් මම උදාහරණයක් කියන්නම්කෝ. ඔය හිටිය ගමන් Facebook කරා නව මානවන්තර සබඳතා ගොඩ නැගින්නේ නැද්ද? ගොඩ නැගෙනවා. හරි? එතකොට TikTok කරා නව මානවන්තර සබඳතා ගොඩ නැගෙන්නේ නැද්ද? WhatsApp හරහා නව මානවන්තර සබඳතා ගොඩ නැගෙන්නේ නැද්ද? එහෙනම් මේ sannivedanaya තියෙන යහපත් දෙයක් තමයි අලුත් මානව සම්බන්ධතා ගොඩ නැගෙන එක. ඒක sannivedanaya තියෙන යහපත් බලපෑම. තව මොනවද? ඔය දැන් ඉස්සර තමයි අටපහ රජේ රස්සාවල් වලට කියලා රස්සාවල් කරේ. දැන්ටත් කරනවා. නරක නෑ මං කියන්නේ. හැබැයි දැන් නූතන පරපුර යොමු වීගෙන යනවා වේගෙන් මොන වගේ ජොබ් වලටද? ඔන්ලයින් ජොබ්. අන්න sannivedana තාක්ෂණයේ දියුණු වීම හින්දා තව යහපත් බලපෑමක් තියෙනවා. ඒව තමයි නව රැකියා අවස්ථා උදා වෙලා තියෙනවා.
දැන් මං කාරණා දෙකක් කිව්වා. එකක් මොකද්ද? එක දෙයක් තමයි නව මානවාන්තර සබඳතා ගොඩ නැගෙනවා. තව දෙයක් තමයි නව රැකියා අවස්ථා උදා වෙනවා. ගොඩ නැගෙනවා. මේ දේවල් සාමාන්‍යයෙන් තියෙනවා. හා. ওই දෙකට අමතරව තව මොනවද තියෙන යහපත් බලපෑම්? sannivedana තාක්ෂණය දියුණු වීමේ. ඇයි දෙයියනේ අපිට පුළුවන් නේද ලෝක වෙළඳපොළකට යමු වෙන්න. දැන් මෙතන ඉන්න හැම ළමයාම මං හිතන්නේ ඔන්ලයින් මොනවා හරි ඕඩර් කරලා ගෙන්නගෙන ඇතිනේ. එක්ක eBay එකෙන් දරාස් එකෙන් එහෙම නැත්නම් Facebook එකෙන් හරි. එතකොට අපිට නව වෙළඳපොළකට යමු වෙන්නත් හැකියාව ලැබිලා තියෙනව නේද ගෙදර ඉඳලා. මේ sannivedana යහපත් බලපෑමක් නෙමෙයිද? යහපත් බලපෑමක්. ওই කාරණා තුනට අමතරව sannivedana යහපත් බලපෑමක් විදිහට තව දෙයක් ගත්ත හැකියි. ඕගොල්ලන්ට පුළුවන් නේද ළමයි ඕනිම විෂය පතයක් පිළිබඳව දැනුම හොයන්න. අපි ඕකට කියනවා බහුවිෂයක දැනුම ලැබීම කියලා. ඔයාලා නිතරම හොයනවනේ අන්තර්ජාලයෙන් දැනුම නේ? මොන වගේ ඒවා ගැන? අපිට පුළුවන් ලෝකය ගැන, මිනිස්සු ගැන, සත්තු ගැන නේද? sannivedanaya ගැන තව ඕනනම් අපිට ඕනනම් අභ්‍යවකාශය ගැනත් හොයන්න පුළුවන්. නේ? මුහුද, අහස, පොළව ඕනිම දෙයක් ගැන තොරතුරු හොයන්න අපිට හැකියාව ලැබිලා තියෙනවා. එතකොට බහුවිෂයක දැනුම ලැබෙනවා. ඔන්න යහපත් බලපෑම් 4ක් කිව්වා. තව එකක්. ඇයි වේගවත් සංදේශකරණය? ඔයාලා දන්නවද ඉස්සර පණිවිඩයක් යවන්න කොච්චර කල් යනවද? නේ? ලියුමක් ලියලා තැපැල් කරන්න දවසයි. තුර පැත්තක නම් යන්න දවස් 3යි දවස් 4යි. ඒ මිනිස්යාට හම්බෙච්ච දවසේම ඔක ලියන්නේ නැහනේ. එතකොට එදාට ඔන්න ගත්තා ඊළඟ දවසේ තමයි ලියුම ලියලා තැපැල් කරන්නේ. ඒක දවස් 5යි. අහපුව එන්න දවස් 3යි. ලියුමක් ලියලා අහපුව උත්තරයක් ගන්න සතියකට වඩා බලා ඉන්න ඕනේ. හැබැයි ළමයි දැන් එහෙම නැහැ. නේද? මේ පැත්තේ ඉඳලා එක මැසේජ් එකක් දානකොට එහා පැත්තේ ඔන්ලයින් ඉඳගෙන සීන් කරනවා ටක් ගාලා. ඔය ඉස්සර තිබ්බ ඉමෝ. ඔයාලා පාවිච්චි කරලා තියෙනවද දන්නේ නැහැ. ඉමෝ වල chat එකට ගියාට පස්සේ දැන් හිතන්නකෝ ඔයා කායික හරි chat කරනවායි කියලා එයාත් ඔයාගේ chat එක ඕපන් කරගෙන ඉන්නේ. දෙන්නම chat එක ඕපන් කරගෙන ඉන්නේ. ඒ වෙලාවේදී අර පැත්තෙන් මැසේජ් එක ගහන එකත් අනිත් පැත්තේ ටයිප් වෙලා පේනවා. ඒ කියන්නේ මැසේජ් එක සෙන්ඩ් කරන්න ඕනේ නැහැ. දැන් ටයිප් කරගෙන යනවා කියලා හිතන්න. ඒ ටයිප් කරගෙන යන කෙනාත් අනිත් කෙනාගේ ෆෝන් එකේ පේනවා. එයා chat එක ඕපන් කරගෙන මෙයා මේක තමයි ටයිප් කරන්නේ කියලා. ආපහු මැකුවොත් ඒකත් පේනවා. හරි? ඒ තරම් වේගවත් සංදේශකරණය. අද වෙනකොට එහෙම හැකියාවක් ලැබිලා තියෙනවා sannivedana නිසා. අයහපත් බලපෑම් මොනවද? ඔය යහපත් බලපෑම්. අයහපත් බලපෑම් වලට අපිට ගන්න තියෙන මොන වගේ දේවල්ද? ඕනිම දෙයක මං කිව්වනේ යහපත් අයහපත් දෙපැත්තක් තියෙනවා කියලා. sannivedanaයේ තියෙන අයහපත් බලපෑම් මොන වගේ දේවල්ද? එකක් තමයි මං කිව්වනේ නව මානවාන්තර සබඳතා ගොඩ නැගෙනවයි කියලා. ගොඩ නැගුණාට තව පැත්තකින් තව දෙයක් වෙනවා. හුදකලා පුද්ගලයනුත් බිහි වෙනවා. ඒ කොහොමද? ඔයා කියයි ඉතින් sannivedanaye දියුණු වුණාම හුදකලා මිනිස්සු බිහි වෙන්නේ කොහොමද? ඔයා නිකමට හිතලා බලන්නකෝ. ඔයාගේ ළඟ තියෙන ෆෝන් එක නිසා ඔයා බාහිර සමාජයෙන් කොච්චරනම් වෙන් වෙනවද කියලා. සමහර ගෙවල් වල මේ මං කියන එක ඔයාලගේ ගෙදරටත් අදාළ ඇති සමහර වෙලාවට. හවස් වෙනකොට අම්මා ටීවී එක ගාව, තාත්තා ටීවී එක ගාව. අක්කා හරි අයියා හරි ඉන්නවනම් එයා කාමරේට වෙලා ෆෝන් එක බලනවා. තව කවුරු හරි එක්ක ලැප් එකේ චිත්‍රපටියක් බලනවා, මොකක් හරි වීඩියෝ එකක් බලනවා. ඔයත් ඔයාගේ කාමරේට වෙලා ෆෝන් එක බලනවා. ගෙදර කට්ටියම එකිනෙකාගෙන් වෙන් වෙලා හුදකලා වෙලා නැද්ද? ඔන්න ළමයි හුදකලා පුද්ගලයන් බිහිවීම කියන්නේ ඕකයි. අද අපේ රටේ සුයිසයිඩ් වීමේ සම්භාවිතාවන් ගොඩාක් වැඩි. මම දකින්නේ එක දෙයක් මේ තාක්ෂණය නෙමෙයි වැරද්ද. මිනිස්සු ඒක භාවිතා කරනකොට මිනිස්සු හුදකලා වෙන්න පටන් අරන්. අද කාලේ ළමයින්ට දෙමාපියොත් එක්ක කතා කරන්න අවස්ථාවක් නැහැ. එකක් දෙමාපියෝ කාර්යබහුලයි. ළමයිනුත් හුදකලා වෙලා. ළමයි එතකොට හොයනවා තමන්ගේ අදහස් වමාරු කරගන්න පාර්ශවයක්. අන්න අන්තර්ජාලය හරහා හොයනවා. හරි? එයාලගේ හීනවලට ගැලපෙන, එයාලගේ අදහස් වලට ගැලපෙන මිනිස්සු හොයන්න පටන් ගන්නවා. ඒ ඉතින් එයාලට ගෙදර ආවම කතා කරන්න කෙනෙක් නැහැ, අදහස් වමාරු කරන්න කෙනෙක් නැහැ. ඔය මට මතකයි එක අවුරුද්දක මගේ පන්තියට ඇවිල්ලා ගෑනු ළමෙක් පොඩි සම්බන්ධතාවයක් හදාගෙන ඉතින් වයසත් ඔය වයස්වල ඔබ තියෙනවා ෆිසිකල් ක්ලාස් එකේ. ඉතින් ඒ අම්මා එක්ක තමයි ආවේ. ඇවිල්ලා ඒ අම්මා දැන් ඔන්න කියලා බනිනවා මෙන්න මෙහෙමයි කියලා. ඉතින් මම ඒ අම්මා ඉන්න තැන මං කිව්වේ ළමයාට ඇත්තටම දෙමාපියෝ දුක් විඳලා උගන්වන්නේ කියලා ඒ ළමයාට පැහැදිලි කරලා දුන්නාට පස්සේ. ඒ අම්මා ගියාට පස්සේ ඒ ළමයා ඇවිල්ලා කිව්වා සර් මං පොඩි දෙයක් කියන්න තියෙනවා. මම කිව්වා මොකක්ද කියලා. අපේ ගෙදර ඉන්නේ මමයි ලොකු මල්ලි චූටි මල්ලි කිව්වා. මේ ගෑල් ළමයා කියන්නේ.
ඔය ඉතින් ඔව්. ඊට පස්සේ කිව්වා අ ලොකු මල්ලි අම්මත් එක්කමයි ඉන්නේ. අම්මට හරි ආදරේ. චූටි මල්ලි තාත්තත් එක්කමයි ඉන්නේ. හරි. මට කවුරුත් ගෙදර අය මං ගැන හොයන්නේ නෑ. මම ලොකු දුව. මට ගෙදර වැඩ ටික කරන්නයි අනිත් දේවල් ටිකයි කරන්නයි තියෙන්නේ. ඉතින් මට ගෙදරින් ආදරේ ලැබෙන්නේ නැත්තම් මං පිටින් ආදරේ හොයන එක වැරදිද කියලා. ඉතින් ඒ ළමයා අහන ප්‍රශ්නේ. හේතුව සමහර තැන්වලදී මිනිස්සුගේ ගැටලු කතා කරන්න මිනිසුන්ට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ සංනිවේදන තාක්ෂණයේ දියුණු වීමත් එක්ක. දැන් එතනට සංනිවේදන තාක්ෂණයක් අදාළ නැහැ. හැබැයි මම මේ කියන්නේ ගොඩක් අවස්ථාවලදී ඔන්න ඔය හේතුත් ඕවට බලපාලා තියෙනවා. ඉස්සර ගෙදර කෑම කන්න එක මේසේ. මං කියන්නේ මේක හපුව අපේ සංස්කෘතියට ගේන්න ඕනේ. ඇයි? අම්මයි තාත්තයි දුවයි පුතයි හරි ඉන්න ළමයි කට්ටියම ආච්චි සීයා ඔක්කොම එක මේසේ කෑම කනකොට එදා ඒ වෙලාවේ තමයි මිනිස්සුන්ගේ ගැටලු අදහස් කතා කරන්න තියෙන්නේ. දැන් අද එහෙම නෑනේ. බත් එක බෙදාගෙන ටීවී එක ඉස්සරහට යන්නේ. ඒ ටීවී එක තමයි කන්නේ. අන්තිම මොහොතේදී කරපිංචා නැට්ටක් හරි හැපෙනකොට බලනවා පිගානාම ඉවරයි කාලත් ඉවරයි කියලා. හරිද? එතකොට තමයි තේරෙන්නේ. මං කියන්නේ එහෙම නෙමෙයි. ඒ සම්බන්ධතාව තියෙනවා. දැන් කාර්ය බහුලත්වයත් එක්ක සමහරවිට රෑ ඉවර වෙලා ඉන කෙනෙකුට ඕක ප්‍රායෝගික නොවෙන්න පුළුවන්. හැබැයි පුළුවන් අවස්ථාවේ හරි නිමාඩු දවසකද හරි එකට කෑම කන්න හුරු වෙන්න ඕනේ. හරි. අවුරුදු කෑම මේසෙ කන්නේ කට්ටිය. අවුරුද්දකට එකපාරයිනේ. මම ඕක මාසෙකට එකපාරක් ආදේශ කරගන්න පුළුවන් නම් හොඳයි. හරි. මම මේ කියාගෙන ආවේ sannivedanaye තියෙන තාක්ෂණයේ දියුණුවීමේ තියෙන එක යහපත් පැත්තක් හුදකලා පුද්ගලයෝ බිහි වෙනවයි කියන එක. අපි ඉස්කෝලේ ගිහිල්ලා ඉස්සර පොඩි කාලේ ගෙදර ආවහම අපිට ලොකු ළමා කාලයක් තිබ්බා ගත කරන්න. අපි වාසනාවන්ත වුණා ඒක විඳින්න. අපි ගොයන් කපන කාලෙට එල්ලේ ගහනවා. මීහරක්ගේ පිටේ නැගලා ගිහින් තියෙනවා. හරි. අමුණු වලට පැනලා නාලා තියෙනවා. දැන් ළමයින්ට ඕව නැහැ. අගෝස්තු මාසෙ කියන්නේ තනිකරම සරුංගල් හදන කාලයක්. අපි සරුංගල් හදනවා. උදේ ඒ කියන්නේ ඉස්කෝලේ ගිහලා ආපු වෙලේම සරුංගලේ යවනවා. දැන් ඉන්න ළමයින්ට සරුංගලයක් හදාගන්නවත් තේරෙන්නේ නැහැ. හරි. වෙසක් කාලේ පොසොන් කාලේ එනකොට ගිහිල්ලා බටපතුරු එකතු කරලා බටපතුරු කපලා රබර් වතු වලට පැනලා ඔට්ටපාලු ගලවලා රබර් මුල් වලින් කිරිය ටික අරගෙන රබර් කිරි වලින් තමයි වෙසක් කූඩු අලවන්නේ. මේ අපි ගෙවපු ජීවිතේ. දැන් අද එහෙම වෙන ළමයින්ට නැහැ. තාක්ෂණයත් එක්ක අනික් අයත් එක්ක තියෙන සම්බන්ධ ගොඩ නැගුණට සමහර පැතිවල සමහර පැත්තකින් මේ මිනිස්සු හුදකලා වෙලා ඉවරයි. ඔන්න එක යහපත් බලපෑමක්. තව මොනවද? තව තියෙනවා සමාජ විරෝධී රැකියා බිහිවීම. දැන් ඉස්සරට වඩා ගණිකා වෘත්තිය නේ මත්ද්‍රව්‍ය වෙළඳාම නේද? ඔය වගේ දේවල් සමාජ විරෝධී රැකියා බිහි වෙලා තියෙනවා ගණනාවක්. ඕකටත් sannivedana තාක්ෂණයේ දියුණු වීම එක හේතුවක්. හරි? තව දේවල් තියෙනවා සයිබර් හිරිහැර අන්තර්ජාලය හරහා වෙන ගැටලු. ඒවා හරහා ගොඩාක් වෙලාවල් වලට විවිධ දෝෂ සහගත තත්ත්වයන් ඇති වෙනවා. ඔය අන්තර්ජාලය කිව්වම තව කාරණාවක් අපිට ඕකත් එක්කම බද්ධ වෙනවා. මොකද්ද? පුද්ගල පෞද්ගලිකත්වයට හානි පැමිණීම. දැන් අද sannivedana තාක්ෂණයේ දියුණු වීමත් එක්ක මිනිසුන්ගේ පෞද්ගලිකත්වයට කොච්චර හානි වෙනවද? අපි දන්නවා දැන් AI තාක්ෂණය නේ. AI තාක්ෂණයත් මේ sannivedana නව ප්‍රවණතාවයක්. අපි ඕගොල්ලන්ගේ 11 වෙනි පාඩමේ ඉගෙනන්න ඕවා. තව ඉතින් අන්තිම පාඩම් වල අර ශ්‍රී ලංකාවේ සමකාලීන මාධ්‍ය ප්‍රවණතා කියලා පාඩමක් තියෙනවා. ශ්‍රී ලංකාවේ කෙසේ වෙතත් ඒක ලෝකෙම තියෙන දෙයක් තමයි තාක්ෂණික ප්‍රවණතාව වලට AI තාක්ෂණය. ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කියන එක. හරි? කෘත්‍රිම බුද්ධිය. තව එකක් තියෙනවා ඔය අතත්‍ය යථාර්ථය කියන එක virtual reality. ඒකත් ඒ වගේ දෙයක් තමයි. හරි. දැන් මම මේ කියාගෙන ආවේ මේ sannivedana තාක්ෂණයේ දියුණු වීමත් එක්ක අර හුදකලා පුද්ගලයෝ බිහි වෙනවා. සමාජ විරෝධී රැකියා බිහි වෙනවා. සයිබර් හිරිහැර තියෙනවා. ඒ වගේම පුද්ගල පෞද්ගලිකත්වයට හානි පැමිණෙනවා. ඔය AI තාක්ෂණය හරහා දැන් පුළුවන් නේ ඔයාලා දන්නවා දැන් මේක හරි සුලභ සිද්ධියක්. ඕනිම කෙනෙක්ගේ මූණ ඕනිම දෙයකට ආදේශ කරන්න පුළුවන්. වීඩියෝ ක්ලිප් පවා හදන්න පුළුවන්. ඕක තව දියුණු වෙලා දැන් කටහඬ පවා ආරෝපණය කරන්න පුළුවන්. ඕනිම කෙනෙක්ගේ. හරි? වීඩියෝ එකකට. ඒ කියන්නේ ඔයා සමහරලාවට ගෙදර උදේට බත් කනවා. ඔයා දන්නේ නැතුණාට ඔයාගේ වීඩියෝ අන්තර්ජාලයේ සැරිසරන්නත් පුළුවන් අනාගතේ. ඔයාගේම මූණ තියෙන, ඔයාගේම කටහඬ තියෙන, හරි? ඔයාගේම පෙනුම තියෙන වීඩියෝස්. එතකොට ඔයා කියනවා මම නෙමෙයිනේ ඇත්තටම. ඇත්තටම ඔයා නොවෙන්න පුළුවන්. ඒ වුණාට ඔයා පෞද්ගලිකත්වයට හානි පැමිණෙන දේවල් තියෙනවා. sannivedana තාක්ෂණ දියුණු වීමේ තියෙන අයහපත් පැත්තක් ඕක. හරි? තව මොන වගේ දේවල්ද අපිට ගන්න පුළුවන්? දැන් කාරණා ගණනාවක් අපි කතා කරගෙන ගියා තව. ඔව්. අහිතකර චර්යා රටාවන්ට යොමු වීම. ටක් ගාලා මිනිස්සු විවිධ චර්යා රටාවන් වලට යොමු වෙනවා. දැන් මේ කතා කරගෙන ආවේ sannivedanaye තියෙන යහපත් සහ අයහපත් බලපෑම්.
sannivedana තාක්ෂණයේ තියෙන යහපත් අයහපත් බලපෑම්. මේක දියුණු වීමේ තියෙන යහපත් අයහපත් බලපෑම්. හරි? sannivedana තාක්ෂණය දියුණු වුණා. ඒකත් එක්ක තියෙන යහපත් අයහපත් බලපෑම් ටික තමයි. දැන් මං හිතනවා ඔයාලට අද දවසේ යම් අවබෝධයක් එන්න ඇති මේ sannivedanaya කියන්නේ මොකක්ද? ඒකෙන් ඒක කොහොමද විකාශනය වුණේ? මුල් කාලේ sannivedanaya කරේ කොහොමද? නේද? ඊට පස්සේ sannivedanaya තියෙන යහපත් බලපෑම් මොනවද? අයහපත් බලපෑම් මොනවද? නේද? ප්‍රාථමික sannivedanaya කිව්වහම ඒක වර්ග වෙන විදිය ගැන මේ හැම දෙයක් ගැනම ඔයාලට යම් අදහසක් දැනෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. හරි අපි පියවරෙන් පියවර මේ ටික කතා කරගෙන යමු. මොනවාම හරි ගැටලුවක් තිබ්බොත් ඔයාලට පුළුවන් මේ පහළ දැක්වෙන අංකයට මැසේජ් එකක් දාන්න. හරි? අපි මේ විදිහට ඉතුරු පාඩම් ටිකත් ඊළඟට කරගෙන යනවා පියවරෙන් පියවර ඊළඟ ටික කරගෙන යනවා. ඔයාලට එහෙම කිසිම වෙලාවක කිසිම ඩවුට් එකක් කිසිම කොටසක් ඉතුරු වෙන්නේ නැති විදිහට අපි ලස්සනට මේ පාඩම් ටික කරගෙන යනවා. හා. තව දෙයක් ඔයාලට දැන් අපි මේ නිබන්ධන ගන්නකොට මම අර කලිනුත් කිව්වා ඔයාලට මේ විස්තරي ඔයාලට පුළුවන් අපිට මැසේජ් එකක් දාන්න. දාලා විස්තර ඇතුළත් කරන්න. එතකොට අපි අදාළ විස්තර ඔයගොල්ලන්ට දෙනවා. එතකොට මේ ටියුට් එක ඔයගොල්ලන්ට ලැබෙන්න සලස්වනවා. එතකොට අපි මේ දින කීපෙම අපි පන්තියේ කරගෙන යනවා. ඔයගොල්ලන්ට ඩිස්ටර්බ් නොවෙන්න ටියුට් එකක් තිබ්බත් නැතත්. හැබැයි ඔයා පොඩි සටහනක් මේ කියන ඒවා දාගත්තොත් ඔයාට ලොකු ඵලදායීතාවයක් තියේවි. අපි පාඩම් 12ම ඔයාලට මේ විදිහට කරනවා සහ වැඩපිළිවෙලක් විශේෂයෙන්ම ඔයාලට කරනවා. ඉස්සරහට තව වැඩ ගොඩාක් අපි ඔයාලා වෙනුවෙන් සූදානම් කරලා තියෙනවා. ඉතින් අපි බලමු ඉස්සරහට කොහොමද මේ වැඩ ටික වෙන්නේ කියලා. හරි දැන් අද දවසේ කරපු ගැටලු සහ යෝජනා ඔයාලන්ට තිබ්බ අදහස් ගැටලු ඕනිම දෙයක් ඔයාලට පුළුවන් පහත දැක්කන WhatsApp අංකයට එවන්න. එතකොට මම ඒවට අදාළව රිප්ලයි ඔයගොල්ලන්ට දාන්නම්. හරි? හරි. තව මොනවාම හරි දෙයක් අපිට ඕනි වුණොත් අපි ඒ ගැන විස්තර ඔයගොල්ලන්ට දාන්නම්. ඊළඟ කොටසේදී අපි කතා කරමු sannivedana sannivedanaya විෂයක් විදියට ඇති උනේ කොහොමද කියන කාරණාව ගැන. හරි? හරි එහෙනම් මේ අද දවසට මම අදාළ කාරණා ටික මෙතනින් අවසන් කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද පළවෙනි දවසේ ඉඳලා ලොකු ප්‍රමාණයක් මම කතා කරගෙන ගියේ නැහැ. ඔයාලට සමහරවිට මේ වෙනකොට මූලික කාරණා ටිකක් ආවරණය වෙලත් ඇති කොහෙන් හරි. උනා නොඋනා එක ප්‍රශ්නයක් නෑ. අපි මුල ඉඳලා මේ කාරණා හැම එකක් ගැනම කතා කරගෙන යනවා. අද මේ පළවෙනි පාඩමේ ඉවර කළා නෙමෙයි. මේකේ මේ පොඩි කොටසක් විතරයි අද කතා කරේ මේ. ඔයාලට නිකන් අදහසක් දෙන්න කොහොමද මේ වැඩේ වෙන්නේ කියන එක ගැන. හරි? එහෙනම් අපි ඊළඟ දවසේ හම්බෙමු පන්තියෙන්. එතකන් ඔයාලා හැමෝටම අයබෝවන්